අපේ පාඩම කියන්නේ ගණිත පාඩම් මාලාවක්. ඒකෙන් කොටසක් තමයි අද අපි ඉගෙන ගන්න සූදානම් වන්නේ. ආයිත් මතක් කිරීමක් වුණත් කියන්න තියෙන්නේ පාඩම ප්‍රසිද්ධ කරන්නේ මගේ ආදරණීය පියා මතක් කරලා. අපේ පියා මටත් මගේ සහෝදරයින්ටත් උගන්වපු ගණිත පාඩම් නිසා අපි හැමෝම ලෝකෙ ලොකු රස්සා කරන්නේ. අද අපේ පාඩම තල කණ්ඩාංක ජ්‍යාමිතියේ පළමු කොටසයි. මේ උසස් පෙළ ගණිතය හදාරන සිසුන්ටද වැඩි දුර දැනුම් පිණිස ප්‍රයෝජනවත් වෙතයි සිතමි. ජ්‍යාමිතියේ වැදගත් ප්‍රභේද ගැන සැලකිල්ල යොමු කරමු. ජ්‍යාමිතිය යන සංකල්පයම පැන නැගුණේ පෘථිවි තලය ආශ්‍රිතව විශේෂයෙන් ඒ මත වූ මිනුම් ඇසුරෙනි. ඉංග්‍රීසියෙන් ජ්‍යාමිතිය යනු ජෝමට්‍රි වේ. එම වචනය පහත පරිදි වෙන් කර දැක්විය හැක. ජෝමට්‍රි යන වචනය ජෝ සහ මෙට්‍රි යන දෙකොටසකට වෙන් කරගත හැක අතර ජෝ යනු පෘථිවියත් විශේෂයෙන් ඒ මත යන අරුතත් මෙට්‍රි යනු මිනුම සහ ඒ ආශ්‍රිත ගණනය ලෙසත් තේරුම් ගෙන දේ. ජ්‍යාමිතියේ වැදගත් ප්‍රභේද නම් එකම තලයක් මත වූ රේඛා හා ලක්ෂ්‍ය ආශ්‍රිත ජ්‍යාමිතිය එනම් තල ජ්‍යාමිතිය සහ ත්‍රිමාන ජ්‍යාමිති එනම් තල කිහිපයක් සහ ඒවා මත වූ රේඛා හා ලක්ෂ්‍ය ආශ්‍රිත ජ්‍යාමිතිය වේ. ද්‍රවීය ඛණ්ඩාංක ජ්‍යාමිතියේ පසුබිම දැන ගැනීමට ග්‍රීක ගණිතඥයෙකු වූ යුක්ලිඩ්ද විවර කළ තල ජ්‍යාමිතියට අපගේ අවධානය යොමු කරමු. ඒ ඇසුරෙන් ප්‍රශ්න විසඳීමට අපහසු වූ අවස්ථා තිබුණි. එම නිසා ජ්‍යාමිතික ප්‍රශ්න බීජ ගණිතය අනුසාරයෙන් විසඳිය හැකිද යන්නට ප්‍රශ්නයක් විය. එසේ කිරීමේ පළමු පියවර ලක්ෂක පිහිටීම නිශ්චිතව දැක්විය යුතුය. පිහිටීම දැක්වීමට කවර ලක්ෂයකට සාපේක්ෂව දැයි පැහැදිලි විය යුතුය. මෙම ලක්ෂ්‍ය හැඳින්වන නම් කිහිපයක් නම් ද්‍රවය, සමුද්දේශ ලක්ෂ්‍ය, සැසඳුම් ලක්ෂ්‍ය හා මූල ලක්ෂ්‍ය වේ. ද්‍රවීය ඛණ්ඩාංක ජ්‍යාමිතියේදී ද්‍රවය යන නම ඉස්මතු වේ. පිහිටීම නිශ්චිතව දැක්වීමට ද්‍රවයේ සිට ඇති දුරත් ද්‍රවය හරහා යන සමුද්දේශ රේඛාවට එනම් ද්‍රවීය අක්ෂයට ආනත වූ දිශාව පෙන්විය යුතුය. මේ සම්බන්ධව අපේ පාඩම යන පාඩම් මාලාවේ කෝණ මිනුම පිළිබඳ පාඩම හදාරා තිබීම එම පාඩම හැදෑරීමට රුකුලක් වේ. ගොඩනැගෙමින් තිබෙන රූපයේ O ද්‍රවයත් OX ද්‍රවීය අක්ෂයත් P පිහිටීම නිර්ණය කළ යුතු ලක්ෂයත් OP සමානයි R ද්‍රවයේ සිට ඇති දුර හෙවත් ද්‍රවීය දුර සහ POX කෝණය සමානයි ඇල්ෆා වේ. කෝණ මිනුම වාමාවර්තව සිදු කෙරේ. එකම R හා ඇල්ෆා වලින් එකම ලක්ෂයක් නිරූපණය වේ. එමෙන්ම එකම ලක්ෂයකට ඇත්තේ එකම R හා ඇල්ෆා වේ. පෙර දැක් වූ පරිදි P ලක්ෂයේ පිහිටීම R යන ද්‍රවීය දුරින්ද ඇල්ෆා යන ද්‍රවීය කෝණයෙන්ද අනන්‍යව දැක්වේ. එම නිසා R සහ ඇල්ෆා යන පරාමිති P පිහිටීම දැක්වේ. එම නිසා P අංග සම ලකුණ යොදලා වරහන් ඇතුලේ R, ඇල්ෆා ලෙස P පිහිටීම නිරූපණය කළ හැක. P පිහිටීම දැක්වෙන වෙනත් ඛණ්ඩාංකද ඇත. එම නිසා මෙම පරාමිති වලට P ද්‍රවීය ඛණ්ඩාංක ලෙස නම් කෙරේ. දැන් පෙනෙන රූපයෙන් දැක්වෙන පරිදි O ද්‍රවය වේ. OX ද්‍රවීය අක්ෂය වේ. OX මත පිහිටා ඇත්තේ OA ඒකක 5ක දුරිනි. B, C, D, E සහ F පිහිටීම O සිට දුර පිළිවෙලින් ඒකක 12, 8, 6, 10 හා 11 දුරවලිනි. පිළිවෙලින් කෝණ BOX, COX, DOX, EOX හා FOX වල අගයන් පයි බෙදීම 4, 5යි පයි බෙදීම 6, 4යි පයි බෙදීම 3, 3යි පයි බෙදීම 2 සහ 11යි පයි බෙදීම 6 වේ. A, B, C, D, E හා F වල ලක්ෂවල ද්‍රවීය ඛණ්ඩාංක කවරේද? සැලකිය යුතුයි. කෝණ මිනුම වාමාවර්තව රේඩියන් වලින් සිදුවේ. උත්තරය ඒහි ඛණ්ඩාංක 5යි බිංදුවයි. බීහි ඛණ්ඩාංක 12යි පයි බෙදීම 4. සීහි ඛණ්ඩාංක 8යි
5යි පයි බෙදීම 6. ඊහි ඛණ්ඩාංක 6යි 4යි පයි බෙදීම 3. ඊහි ඛණ්ඩාංක 10යි 3යි පයි බෙදීම 2. එෆ්හි ඛණ්ඩාංක 11යි 11යි පයි බෙදීම 6 වේ. ලිවීමේදී පෙනෙන පරිදි ලක්ෂය නමත් ද්‍රවීය දුරත් සහ ද්‍රවීය කෝණය වරහන් තුල කොමා විරාම ලකුණෙන් වෙන්කොට දක්වා අංග සම ලකුණෙන් යා කර ඇත. ද්‍රවීය ඛණ්ඩාංක පිළිබඳ ඉතිහාසය. ද්‍රවීය ඛණ්ඩාංකවල උපත සහ පැවැත්මට ලක්ෂයක් වටා වන භ්‍රමණ චලිතයේ අධ්‍යයනය ඉවහල් විය. ද්‍රවීය ඛණ්ඩාංක යන වදන 18 වන සියවසේ විසූ ග්‍රෙගෝරියෝ ෆොන්ටානාගේ යෙදුමක් බව පිළිගැනීමයි. එහෙත් 17 වන සියවසේ මැද භාගයේදී ද්‍රවීය ඛණ්ඩාංක වලට අදාළ සංකල්ප පහත නැමැත්තන් විසින් ස්වාධීනව ඉදිරිපත් කරන ලදී. ග්‍රෙග්වාද සහ වීසා බොනාවෙන්ටියුරා ෆ්‍රාන්සෙස්කෝ කවලියේරි. මෙම සංකල්ප ආශ්‍රිතව අතීතයේ ග්‍රීක ගණිතඥ හිපාකස් සහ අයිසැක් නිව්ටන් යනාදීන් ගණිත කර්ම සිදු කළහ. එකම දිශාවක හෝ ඊට ප්‍රතිවිරුද්ධ දිශාවක පිහිටි ලක්ෂවල මූල ලක්ෂයට සාපේක්ෂව පිහිටීම ගැන සලකා බලමු. පෙනෙන රූපය පරිදි එකම x'(OX) රේඛාවක් දිගේ O මූල ලක්ෂයේ සිට එක් දිශාවකට පිහිටි ලක්ෂ ධනාගයන් ලෙසත් ඊට විරුද්ධ දිශාවට පිහිටි ලක්ෂ ඍණාගයන් ලෙසත් ස්ථාන ඒකරේඛීයව ලක්ෂ පිහිටීම් කළ හැක. ශුන්‍ය පිහිටි තැන මූල ලක්ෂ වේ. මෙම රේඛාවේ O සිට ඇති ඒකක දුර ලකුණු කර ඇත. දුර අනුව දී ඇති රේඛාව මත පිහිටීම වෙනස් වේ. උදාහරණ A, B, C, D ලක්ෂ වල තැන් පිහිටීම් වේ. මෙහි A, B, C හා D ලක්ෂයන් පිහිටා ඇති දුර A වලට ඍණ 2යි, B වලට ඍණ 1යි, O වලට ශුන්‍යයි, C වලට 2යි, D වලට 3යි. පිහිටීම අනන්‍යව දැක්වීමට දෙවන සංඛ්‍යාවක් හෙවත් ඛණ්ඩාංකයක් අවශ්‍ය නොවේ. එහෙත් O ද්‍රවය ලෙසත් OX ද්‍රවීය අක්ෂ ලෙසත් ගත් කල උක්ත ලක්ෂවල ද්‍රවීය ඛණ්ඩාංක වන්නේ A වලට නම් ඍණ 2යි පයි, B වලට ඍණ 1යි පයි, O වලට ශුන්‍යයි ශුන්‍යයි, C වලට 2යි ශුන්‍යයි, D වලට 3යි ශුන්‍ය වේ. ස්ථානගත ලක්ෂ සියල්ල එකම දිශාවක හෝ ඊට ප්‍රතිවිරුද්ධව නොපිහිටීමට පුළුවනි. දී ඇති රූපය ඇති ලක්ෂවල පිහිටීම ඕට සාපේක්ෂව එකම දිශාවක පිහිටා නැත. අනන්‍යව දැක්වීමට x'(OX) රේඛාව ඉවහල් කරගත හැකිද? රූපය දැක්වෙන පරිදි A, B, C, D හා E ලක්ෂවලින් x'(OX) රේඛාව මතට ඇති ලම්බ රේඛා ඉහත කී රේඛාව ඡේදනය වන්නේ පිළිවෙලින් AX, BX, CX, DX හා EX වලදීය. මෙහිදී AX සමානයි ඍණ 3, BX සමානයි ඍණ 2, CX සමානයි 2යි, DX සමානයි 3 සහ EX සමානයි 3. D හා E ලක්ෂවලින් x'(OX) රේඛාවට ඇති ලම්බ රේඛා x'(OX) රේඛාව ඡේදනය වන ලක්ෂ එකම වේ. මින් පෙනෙන්නේ ඒ ලක්ෂවලින් x'(OX) රේඛාවට ඇති ලම්බ රේඛා x'(OX) රේඛාව ඡේදන ලක්ෂයට මූල ලක්ෂය සිට ඇති දුරින් ලක්ෂයක පිහිටීම අනන්‍යව නොදැක්වේ. එම නිසා එකම දිශාවක නොවන ලක්ෂවල පිහිටීම නිර්ණය කිරීමට x'(OX) හා ඊට ආශ්‍රිත දුරවලින් නිර්ණය කළ නොහැක. පෙර සාකච්ඡා කළ පරිදි O මූල ලක්ෂයක් හරහා යන x'(OX) රේඛාවේ දිශාවට හෝ ඊට ප්‍රතිවිරුද්ධ දිශාවට නැති ලක්ෂවල පිහිටීම නිර්ණය කිරීමට එකී ලක්ෂවලින් x'(OX) රේඛාව මතට ඇති ලම්බකවල පාදවලට මූල ලක්ෂයේ සිට ඇති දුර පමණක් ඉවහල් නොවේ. දැන් x'(OX) රේඛාවේම පිටපතක්
ඕ මූල ලක්ෂ්‍ය වටා අංශක 90කින් වාමාවර්තව භ්‍රමණය කර නව රේඛාව පෙනෙන පරිදි y'(OY) ලෙස නම් කරමු. x'(OX) රේඛාව මත O සිට ලකුණු කර ඇති සමදුරවල් දැන් භ්‍රමණය කර සකසන ලද y'(OY) රේඛාවේ පෙනේ. A, B, C, D හා E ලක්ෂ වලින් y'(OY) රේඛාව මතට ඇති ලම්බ රේඛා ඉහත කී රේඛාව ඡේදනය වන්නේ පිළිවෙලින් AY, BY, CY, DY හා EY වලදීය. දැන් පැහැදිලි වන පරිදි A වල පිහිටීම මූල ලක්ෂයේ සිට AX හා AY වලට ඇති දුර වලින්ද B වල පිහිටීම මූල ලක්ෂයේ සිට BX හා BY වලට ඇති දුර වලින්ද C වල පිහිටීම මූල ලක්ෂයේ සිට CX හා CY වලට ඇති දුර වලින්ද D වල පිහිටීම මූල ලක්ෂයේ සිට DX හා DY වලට ඇති දුර වලින්ද E වල පිහිටීම මූල ලක්ෂයේ සිට EX හා EY වලට ඇති දුර වලින්ද අනන්‍යව දැක්වේ. දැන් OAX හා OAY දුරවල් මූල ලක්ෂයේ සිට A කරා ගමන් කිරීමට පිළිවෙලින් x'(OX) රේඛාව දිගේ හා y'(OY) රේඛාව දිගේ යා යුතු දුරවල් වේ. එම දුර යුගලයන් එහි පිහිටීම අනන්‍යය දැක්වීමට භාවිත කළ හැකි ඛණ්ඩාංක වේ. O මූල ලක්ෂ හරහා යන එකිනෙකට ලම්බක රේඛා දෙකක් වන x'(OX) හා y'(OY) අඳිමු. ඒවා පිළිවෙලින් x හා y අක්ෂ ලෙස නම් කරමු. එම රේඛා දිගේ මූල ලක්ෂයේ සිට දුරවල් ලකුණු කරමු. දැන් A, B, C, D, E හා F ලක්ෂයන් පිහිටි තැන්වලට ළඟා වීමට මූල ලක්ෂයේ සිට අක්ෂවලට සමාන්තරව ගමන් කළ යුතු දුරවල් නිර්ණය කරමු. මූල ලක්ෂයේ සිට A වලට ළඟා වීමට x අක්ෂයට සමාන්තරව ඒකක එකක දුරක් හා y අක්ෂයට සමාන්තරව ඒකක දෙකක දුරක් ගමන් කළ යුතුය. ලක්ෂයක පිහිටීම දැක්වීමට x අක්ෂයට සමාන්තරව යා යුතු දුර x ඛණ්ඩාංකය ලෙස හා y අක්ෂයට සමාන්තරව යා යුතු දුර y ඛණ්ඩාංකය ලෙස නම් කරමු. ඒ අනුව ඒහි ඛණ්ඩාංක 1, 2 වශයෙන් දැක්වේ. වරහන් තුලින් මුලින් x ඛණ්ඩාංකයත් පසුව y ඛණ්ඩාංකයත් කොමාවකින් වෙන්කොට දැක්විය යුතුය. මේ අනුව A, B, C, D, E හා F ලක්ෂයන්හි ඛණ්ඩාංක පහත දැක්වෙන පරිදි වේ. A හි ඛණ්ඩාංක 1.2, B හි ඛණ්ඩාංක 2.2, C හි ඛණ්ඩාංක 2.1, D හි ඛණ්ඩාංක 1.2, E හි ඛණ්ඩාංක -1.1, F හි ඛණ්ඩාංක -2.1 වේ. පැහැදිලිවම එකම ලක්ෂයකට එකම ඛණ්ඩාංක ඇතිසේම එකම ඛණ්ඩාංක වලින් එකම ලක්ෂයක් දක්වයි. ඛණ්ඩාංක හා ලක්ෂයේ නම අංග සම ලකුණෙන් සම්බන්ධ කරන්නේ ඒ නිසාමය. ඒ ඛණ්ඩාංක වලට බහුලව යෙදෙන නම් අත පරිදිය. x ඛණ්ඩාංකයට දෙන නම් වන්නේ තිරස් ඛණ්ඩාංක හා පාටිකය. y ඛණ්ඩාංකයට දෙන නම් වන්නේ සිරස් ඛණ්ඩාංකය සහ කෝටිකය. උදාහරණ ඒ අංග සමයි 1.2 ලක්ෂයෙහි පාටිකය සමානයි 1, කෝටිකය සමානයි 2. A, B, C, D, E හා F ලක්ෂයන්හි ඛණ්ඩාංක පාටිකයින් සහ කෝටිකයන් ලෙස මෙම වගුවෙන් දැක්වේ. මෙම වගුව පිරික්සීමට වීඩියෝව මදකට නැවතා ලිය හැක. පැහැදිලිවම මූල ලක්ෂයේ පාටිකය හා කෝටිකය යන දෙකම ශුන්‍ය වේ. කාටිසියානු ඛණ්ඩාංක ක්‍රමයේ බිහිවීම ෆ්‍රාන්ස් ජාතික රොනි ඩෙකාට් නැමැති ගණිතඥයා වෙත කාටිසියානු ඛණ්ඩාංක ක්‍රමයේ බිහිවී කිරීමේ ගෞරවය හිමි වේ. එම යුගවල විසූ ගණිතඥයන් සමහරකට තම අධ්‍යයනයන් ගණිතයට පමණක් සීමා නොවූ අතර ඔහු නීතිය පිළිබඳ උපාධි දරති. දාර්ශනිකයෙකු වූ ඔහුට
ජ්‍යාමිතියට බීජ ගණිතයේ යෙදවීමට ඇති උනන්දුව මත විශ්ලේෂක ජ්‍යාමිතිය විකිරීමේදී කාටසියානු ඛණ්ඩාංක ක්‍රමය ලොවට එළිදැක්වීය. වෘත්තපාද පළමු ඇන්න. නම් කළ අක්ෂද එක් එක් අක්ෂ ඔස්සේ ඒකක දුර බැගින් ලකුණු කිරීමද දැක්වේ. මූල ලක්ෂ කේන්ද්‍ර කොටගත් වෘත්තයක් අඳිමු. මූල ලක්ෂ කේන්ද්‍ර කොට එක්සි ධන දිශාවට ඇති රේඛාවත් වයිහි ධන දිශාවට ඇති රේඛාවත් එම රේඛා මැදිව ඇති වෘත්ත කොටස අඩංගු කේන්ද්‍රික ඛණ්ඩයට අවධානය යොමු කරන්න. එම කොටසේ ඇති සියලු පාටික හා කෝටික වල අගයන් ධන වේ. වෘත්තයේ අරය අනන්ත වූ විට මූල ලක්ෂය x හි ධන දිශාවට ඇති රේඛාවත් y ධන දිශාවට ඇති රේඛාවත් ඇති තලය පමණක් ලැබේ. මෙයට පළමු වෘත්ත පාදය ලෙස හැඳින්වේ. වෘත්ත පාද දෙවැන්න. නම් කළ අක්ෂද එක් එක් අක්ෂ ඔස්සේ ඒකක දුර බැගින්ද ලකුණු කිරීම දැක්වේ. මූල ලක්ෂ කේන්ද්‍ර කොටගත් වෘත්තයක් අඳිමු. මූල ලක්ෂ කේන්ද්‍ර කොට x ඍණ දිශාවට ඇති රේඛාවත් y ධන දිශාවට ඇති රේඛාවත් එම රේඛාවේ මැදිව ඇති වෘත්ත කොටස අඩංගු කේන්ද්‍රික ඛණ්ඩයට අවධානය යොමු කරන්න. එම කොටසේ ඇති සියලුම පාටික ඍණ අතර සියලු කෝටික අගයන් ධන වේ. වෘත්තාරය අනන්ත වූ විට මූල ලක්ෂයේ x ඍණ දිශාවට ඇති රේඛාවත් y ධන දිශාවට ඇති රේඛාවත් ඇති තලය පමණක් ලැබේ. මෙයට දෙවන වෘත්ත පාදය ලෙස හැඳින්වේ. වෘත්ත පාද තුන්වැන්න. නම් කළ අක්ෂද එක් එක් අක්ෂ ඔස්සේ ඒකක දුර බැගින් ලකුණු කිරීමද දැක්වේ. මූල ලක්ෂ කේන්ද්‍ර කොටගත් වෘත්තයක් අඳිමු. මූල ලක්ෂ කේන්ද්‍ර කොට x ඍණ දිශාවට ඇති රේඛාවත් y ඍණ දිශාවට ඇති රේඛාවත් එම රේඛා මැදිව ඇති වෘත්ත කොටස අඩංගු කේන්ද්‍රික ඛණ්ඩයට අවධානය යොමු කරන්න. එම කොටසේ ඇති සියලුම පාටික සහ කෝටික වල අගයන් ඍණ වේ. වෘත්තයේ අරය අනන්ත වූ විට මූල ලක්ෂය x ඍණ දිශාවටත් ඇති රේඛාවත් y ඍණ දිශාවට ඇති රේඛාවත් ඇති තලය පමණක් ලැබේ. මෙයට තුන්වන වෘත්ත පාදය ලෙස හැඳින්වේ. වෘත්ත පාද හතරවැන්න. නම් කළ අක්ෂද එක් එක් අක්ෂ ඔස්සේ ඒකක දුර බැගින් ලකුණු කිරීමද දැක්වේ. මූල ලක්ෂ කේන්ද්‍ර කොටගත් වෘත්තයක් අඳිමු. මූල ලක්ෂ කේන්ද්‍ර කොට x ධන දිශාවට ඇති රේඛාවත් y ඍණ දිශාවට ඇති රේඛාවත් එම රේඛාවේ මැදිව ඇති වෘත්ත කොටස අඩංගු කේන්ද්‍රික ඛණ්ඩයකට අවධානය යොමු කරන්න. එම කොටසේ ඇති සියලුම පාටික ධනවන අතර කෝටික වල අගයන් ඍණ වේ. වෘත්තයේ අරය අනන්ත වූ විට මූල ලක්ෂයත් x ධන දිශාවට ඇති රේඛාවත් y ඍණ දිශාවට ඇති රේඛාවත් ඇති තලය පමණක් ලැබේ. මෙයට හතරවන වෘත්ත පාදය ලෙස හැඳින්වේ. මේ වෘත්ත පාදවල ඇති ලක්ෂවල පාටිකයේත් කෝටිකයේත් ලකුණ දී ඇති වගුවේ දක්වා ඇත. මෙය හොඳින් අධ්‍යයනය කරන්න. ඒ සඳහා වීඩියෝවේ ප්‍රගමනය නතර කළ හැකිය. ලක්ෂ දෙකක් අතර දුර. දැන් පෙනෙන පරිදි ඛණ්ඩාංක අක්ෂ දෙක හා මූල ලක්ෂ ඇඳ ඇත. A හා B ලක්ෂවල ඛණ්ඩාංක පිළිවෙලින් x1 y1 හා x2 y2 යයි ගනිමු. AB යා කරන්න. AB හි දිග සිම්පල් D යයි ගනිමු. A හා B සිට x අක්ෂයට ලම්බ රේඛා දෙකක් අද එම අක්ෂ හමුවන ලක්ෂ P හා Q යයි නම් කරමු. BQ රේඛාව R වල හමුවන පරිදි A හරහා PQ ට සමාන්තර රේඛාවක් අඳින්න. පැහැදිලිවම AR හි දිග සමාන වෙනවා PQ හි දිගට සමාන වෙනවා OQ ඍණ OP සමාන වෙනවා x2 ඍණ x1. BR හි දිග සමාන වෙනවා BQ ඍණ RQ සමානයි BQ ඍණ AP සමානයි y2 ඍණ y1. පයිතගරස් ප්‍රමේය ඇසුරෙන් D සමානයි AB සමානයි වර්ගමූල AR වර්ගය ධන BR වර්ගය ඒක සමාන වෙන්නේ x2 ඍණ x1 හි සම්පූර්ණ වර්ගයේත් y2 ඍණ y1 හි සම්පූර්ණ වර්ගයේත් එකතුවෙහි වර්ගමූලයයි. කොටින්ම දුර පාටික දෙකේ අන්තරයේ වර්ගයේත්
කෝටික දෙකේ අන්තරයේ වර්ගයේත් එකතුවේ වර්ගමූලය වේ. අභ්‍යාස 1 ප්‍රශ්න A B හා C ලක්ෂවල ඛණ්ඩාංක පිළිවෙලින් 2.1 4.5 හා 5.2 වේ. ABC ත්‍රිකෝණ සමපාද හෝ සමද්විපාද ත්‍රිකෝණයක්ද නැද්ද යන්න තහවුරු කරන්න. උත්තරය A අංග සමයි 2.1 B අංග සමයි 4.5 හා C අංග සමයි 5.2 නිසා දුරගණනය කිරීමේ සමයේ සමීකරණය ඇසුරෙන් AB හි දිග දක්වා ඇති පරිදි 2යි මූල 5ක් වේ. එමෙන්ම BC හි දිග දක්වා ඇති පරිදි මූල 10 වේ. CA හි දිග දක්වා ඇති පරිදි මූල 10 වේ. BC සමානයි CA අසමානයි AB නිසා ABC ත්‍රිකෝණය සමපාද ත්‍රිකෝණයක් නොවේ. එහෙත් සමද්විපාද ත්‍රිකෝණයකි. මෙම වීඩියෝවේ ප්‍රගමනය නවතා හොඳින් අධ්‍යයනය කරන්න. දෙවන අභ්‍යාසය ප්‍රශ්න ඒ ලක්ෂයෙහි ඛණ්ඩාංක 5.2 වේ. ඕනෑම තාත්වික t අගයක් සඳහා b ලක්ෂයේ පාටිකය 2 t නම් කෝටිකය 1 2 වේ. b ලක්ෂයේ ඛණ්ඩාංක 3.3 වන විට AB හි දුර අවමයක් වන බව පෙන්වා එහි අග මූල 5 බව පෙන්වන්න. උත්තරය AB හි දුර d වලින් නිරූපණය වේ නම් d වර්ග සමාන වෙන්නේ 2 t ඍණ 5 සම්පූර්ණ වර්ගය ධන 1 2 t ඍණ 2 සම්පූර්ණ වර්ගය. මේක සමාන වෙනවා t ඍණ 3 සම්පූර්ණ වර්ගය ධන 2 t ඍණ 1 සම්පූර්ණ වර්ගයට. මෙයා ප්‍රසාරණය කිරීමෙන් අපට ලැබෙනවා 5 වරක් t ඍණ 1 සම්පූර්ණ වර්ගය ධන 5. නමුත් t ඍණ 1 සම්පූර්ණ වර්ගය යන්න කිසි විටක ඍණ නොවේ. එම නිසා t ඍණ 1 සම්පූර්ණ වර්ගය විශාල හෝ සමානයි බිඳුව. එම නිසා d වර්ගයේහි අග අවම වන්නේ t ඍණ 1 සම්පූර්ණ වර්ගය ශුන්‍ය වන විට. එනම් t සමානයි 1 වන විට. එවිට d වර්ග සමානයි 5. එනම් d සමානයි මූල 5. එම නිසා ඒ කියන්නේ t සමානයි 1 වන විට b ඛණ්ඩාංක 3.3 වෙනවා. මෙම වීඩියෝවේ ප්‍රගමනය නවතා හොඳින් අධ්‍යයනය කරන්න. සමාප්තිය. මෙම පාඩම ඉදිරිපත් කිරීමේදී මුලින් ද්‍රවීය ඛණ්ඩාංක පිළිබඳ හැඳින්වීමක් හා පසුව කාටීසියානු ඛණ්ඩාංක පිළිබඳ හැඳින්වීමක් කෙරුණි. ලක්ෂ දෙකක් අතර දුර කාටිසියානු ඛණ්ඩාංක ක්‍රමයට ගණනය කරනද ද්‍රවීය ඛණ්ඩාංක ඇසුරෙන් එසේ කිරීම මෙම පාඩමේ නොකෙරුණි. මීට හේතුව වූයේ ඊට අදාළ ත්‍රිකෝණමිතිය පිළිබඳ දැනීම මේ අවස්ථාවේ ඇති නැති බව සැකය වේ. කෙසේ වෙතත් කරනු ලබන පාඩම ඉතා දීර්ඝ වීම වැළකීම සඳහා මෙම පාඩම මෙතකින් සමප්ත කෙරේ. මගේ විද්‍යුත් තැපෑල් ලිපින ඉහතින් දැක්වේ. පැන සියල්ල එයට යොමු කරන්න. ඉතා ඉවසීමෙන් මෙම පාඩම සවන් දීමට ඉමහත් ස්තුතිය පළ කරමි.